Right, Siddhartha Mr. Basandeyavak. Good evening to everybody. Let's start work today. Last week, Gisati Api Gerwe, Excel practical Patangata, Mulika Apiti and a Karun Tikina Pikataka Ganagia. Basics of Excel. Achupati Theoretical Kataka worksheet take a hesitant video from the worksheet ticker data into Karanam Kohomuda, worksheet ticket up Yatulat Karana data Vargamunavada, you can numbers, labels, values, and formulas. Kinaki Ganagata labels with it up Nandano, values with it a Sankat Karna Ganane Karana Tavashi. Well, it was say, I'm sorry, Napi. ගණනය කිරීම කරනවා නම් ඒවා කරන්නේ අපි Excel වලට මේ සූත්‍ර භාවිතා කරලා formulas භාවිතා කරලා මෙන්න මේ ටික අපි කතා කරුවා ඊට පස්සේ Excel worksheet එකක් navigate කරන්නේ හසුරවන්නේ කොහොමද කියලා ඉගෙන ගත්තා ඊට පස්සේ අපි mathematics වලට ආවා mathematics යටතේ අපි අර කාරක ප්‍රමුතාවයට අනුව ගණිත කටයුතු ටිකක් කරුවා හරි සුළු කිරීම කරුවා It passe adapi enama Excel worksheet ekata illa worksheet eke kohomada api sutraya gona ganni how to create how to build up formulas in Excel worksheet formulas ke pam formulas wenna puluwan ehem naththam functions wenna puluwan shrita wenna puluwan e deka gana api sarlawa avabodha karagamu himita samahara aya meka dannama samahara aya tikak himita thamama Excel අවබෝධ කරගන්න. ඒ නිසා අපි ඔයාලගේ පොතේ තියෙන Excel වැඩ ප්‍රැක්ටිකලි හිමීට කරමු. මැෂින් වල ඉඳගෙන ඉන්න අය මාත් එක්ක ප්‍රැක්ටිකල් හිමීට කරන්න අනික් අය හොඳට මේකට සවන් දීලා පස්සේ කරන්න පුළුවන් අනික් අයට මම YouTube link එකක් දානවා මේ වීඩියෝ එකේ. හරි අපි එහෙනම් හිමීට යමු බලන්න මේ worksheet එක කොහොමද කරන්න කියලා. Textbook Sir, may serve a pain at Tuyano. It was a make cartel auto. I may connect an hour by serve a pain, sir. Then screen again. Screen a serve a pain, and it's an itad home than a signal person other than a name. Other than it Anit Panchota to a day, Una habe. Eh, mother? Mamma Chutta Tanitagil Tahan Nang may. Signal the manang fiber line making me other summoned line. A pit fiber tamizer may appear thin and other than English Vantra, Podiakina, Tota Temuna. She shall fiber line neke me signal, you know, Adukamaketi Mukakari to a puddle. Eka may check Kerla Balanda Pulham may a speed metering. Uplakian. Sir, you know that we have to do this. Oh, this is a signal get to the fiber line. We have a fiber line. We have to drop it. We have to complain about the telecom. Sanduni? Ahino, sir. Met me? Sir. Are you to put on Mahino? May you make it out and get a tag? Oh, sir. May Anika at a henna, madam, then with it to all like a fiber line, make a signal drop at the end. Ekatame, telecom made a katagranda.
මොකද ෆයිබර් ලයින් එකේ සමහර වෙලාවට ෆයිබර් නලවල ගැටලු එනවා. ඒකට චුට්ටක් කතා කරලා ඉක්මනටම කතා කරන්න යාලා තග්ගල විසඳුම්ක් දෙනවා. හරි සර්. කුරුණෑගලට කතා කරපුවාම කොළඹට යමු කළා. කොළඹින් තමයි මේ මේ ඒකට මේ අවශ්‍ය ක්‍රියාමාර්ග ගන්නෙ. හරි එහෙනම් මේ මම රෙකෝඩ් එක දාන්නම් අද සම්බන්ධයෙන් අමාරුනොත් හරි. හරි. එහෙනම් පුතාලා පටන් ගමු. එතන හොඳට මේ Excel මේ අවධානයෙන් බලා ගන්න ඉංග්‍රීසි දෙකම මේ මේ ටික මෙතෙන්ට නිකන් අපි කරුවානේ. දැන් මේ මේ ටික හරි මේ මේ ටික ප්‍රැක්ටිකලි කරන්න යන්න. හරි. මේ ටික සිංහල පොතේ තියෙනවා මේ ටික ඉංග්‍රීසි පොතේ තියෙනවා. හරි. මම ඉංග්‍රීසි එක ගන්නම් මොකද Excel වල වැඩ කරන්න ගියාම සිංහල ටයිප් කරන්න අමාරුයි. හරි. මෙන්න මේක. පොතේ තියෙනවා ඔයාලට length of a rectangle 45 breadth of a rectangle 24 ඒ කියන්නේ rectangle ඍජු කෝණාශ්‍රයක දිග සහ ඍජු කෝණාශ්‍රයක පළව. ඊට පස්සේ perimeter වටේ දිග හොයන්න ඕනේ area හොයන්න ඕනේ. ආ කියන්නේ සර් මේක YouTube එකට දානවද? ඔව් ඔව්. ඒ ගිසරේවත් මම දාලා link එකලා තියෙනවනේ ඔයාලට. ආ හරි සර් මේ මුල් ටිකේ ඉන්න බැරුණා ඒක. ආ හරි හරි පුතේ දානවා නේද? දැන් චුට්ටයි කරන්න පටන් ගත්තා. මම අනිවාර්යෙන් හැමසරේම දානවා YouTube එකට. හරි. එතකොට චුට්ටක් බලන්න පුතේ දැන් length of a rectangle 45 දීලා තියෙනවා breadth of a rectangle 24 දීලා දැන් perimeter හොයන්න ඕන. හොයන්න වෙනකොට අපි මේ perimeter හොයන්න මෙතන සූත්‍රයක් ඕන. එතකොට මේන් මේ මම ක්ලික් මේ රතු පාටට තියෙන ටික. රතු පාටට තියෙන ටික මොනවද? Labels. They are labels. මේ නිල් පාටට මම දාලා තියෙන්නේ ඒ ටික මොනවද? Number entries. Number entries. දැන් perimeter එක මේ ටික හොයන්න අපි භාවිතා කරන්න ඕනේ. දැන් අපි වෙන පාටක් ගමුකෝ. මේ කොළ පාටයකට අපි දාන්න ඕනේ මේ formulas. එහෙම නැත්නම් functions. ගණනය කිරීම වලට. එහෙනම් කොළ පාටයකට අපි එකක් දානවා. මේකේ දැන් හොයාගන්න perimeter එක. හරි. වටේ දිග හොයාගන්න නම් ඔයාලා දන්නවා කොහොමද වටේ දිග හොයාගන්නේ? දිග එකතු කිරීම දිග එකතු කිරීම පළල එකතු කිරීම පළල එක ක්‍රමයක්. එහෙනම් අපි ඒකට සූත්‍රය ලියන්න ඕන ඕනම සූත්‍රයක් equal sign එකෙන් පටන් ගන්න. එහෙනම් 45 තියෙන එකේ ක්ලික් කරනවා එකතු කිරීම දානවා ආයෙත් 45 ක්ලික් කරනවා එකතු කිරීම දානවා ඊට පස්සේ B2 24 තියෙන එකේ ක්ලික් කරනවා එකතු කිරීම දානවා 24 තියෙන එකේ ක්ලික් කරනවා. ඒතර මේ වගේ සූත්‍රයක් හැදෙනවා. මේ වගේ සූත්‍රයක් හැදෙනවා. ඔයාලට පේන මේ සූත්‍රයක් හැදිලා තියෙනවා. A2 + A2 + B2 + B2. ඒතර මේ සූත්‍රයෙන් වටේ දිග එනවා. එන්ටර් කරපුවාම 381යි. 381යි. ඔයාලට නැවතත් මේ සූත්‍රය බලන්න ඕන නම් මේ සෙල් එකට ගිහින් මේ සෙල් එකේ ඩබල් ක්ලික් කරන්න. ඒතර සූත්‍රය නැවතත් එනවා. හරි සූත්‍රයක් ගණනය වෙලා තියෙන එක සූත්‍රේ බලන්න ඕන නැවතත් ඒ සෙල් එකට ගිහිල්ලා ඩබල් ක්ලික් කරනවා ඊට පස්සේ ආයෙත් එන්ටර් කරපම වොන් එනවා මේක එහෙම නැත්නම් ඔයා මේකට ගිහින් F2 ගහන්න F2 ගෙවුවත් සූත්‍රේ පෙන්වන මෙන්න මේ මේ කියන ඒවා මතක තියාගන්න හරි මේකේ ක්ලික් කරලා F2 ෆන්ක්ෂන් කී එක F2 කියන ෆන්ක්ෂන් කී එක ගහපම ටග් ගාලා ආයෙත් සූත්‍රේ එනවා මේ ටික අපිට Excel වල වැදගත් වෙනවා වැඩ කරන්න ගියාම right ඔන්න perimeter එක හොයපුව එක ක්‍රමයක් perimeter එක හොයපුව එක ක්‍රමයක් වෙනද method දැන් පොතේ බලන්න තවත් method එකක් පොතේ තියලා දෙනවා a2 times 2 + b2 times 2 ඒකත් හරි equal a2 කියන එකේ ක්ලික් කරලා ගුණ කිරීම දෙක දාන right එකතු කිරීම b2 කියන එකේ ක්ලික් කරලා ගුණ කිරීම දෙක දාන This is another way of calculating the perimeter. ඔන්න තවත් ක්‍රමයක් perimeter එක හොයන. ඒක enter කරුවත් එන්නේ 138යි. හරි. එහෙනම් මේ තියෙන පළවෙනි සූත්‍රේ මේ තියෙන දෙවෙනි සූත්‍රේ. A2 times 2 plus B2 times 2. ਉਹ අපි ගණිතයේදී ඉගෙනගෙන තියෙන ඒවා. හරි. ඊළඟට තවත් ක්‍රමයක් මේකේ දීලා තියෙනවා. ඒ ක්‍රමෙත් බලන්න. වරහන් තුල within brackets වරහන් තුල a2 එකතු කිරීම
B2 close bracket times 2 digai palalai varahantula ekathu karala eka deken wedi karana me varahantula ekathu kirima damme ara karaka pramukathave anuwa aikye issala siddha wenna ona nisa varahantula damme naththam gunite issala siddha wenawa hari beri welawath wana let us look at this one 138 awa oya beri welawath meke me varahana dala nathuwa thibbo without brackets oya meka keruwoth mokada wenne 93 e nisa issala aikye wenna ona nisa thama varahana danna නැත්තම් 24 දෙකෙන් ගුණ වෙලා ඒකට 45ක් එකතු වෙන එකයි වෙන්නේ. 24 දෙකෙන් ගුණ වුණාම 48යි 45 93 එන්නේ එහෙම. ඒ නිසා මේක ඉස්සෙල්ලා වෙන්න ඕන නිසා මේක අනිවාර්යෙන් you have to put that within brackets. ඊට සර ගන්න මේ. ඕක පැහැදිලිද කට්ටියට? ඔව් සර්. පැහැදිලිද? හරි ඉන්න එක්කෙනෙක්ගෙනා මට මැත්ස් ක්ලාස් එකක් තියෙනවා වත්සල ක්ලාස් එකක් තියෙනවා ලබන සතියේ ඉඳන් මේකට පුතේ දැන් මම මේ පන්ති දෙකම එකටනේ කරන්නේ ඔයාලගේ පන්තිය කොහොමදත් කරන්නේ මේ හයට තමා කරන්න වෙන එකයි වැඩි आया आट मम्मी देनाट कराने मुकद में प्रैक्टिकल लेने हिंद वितराई पांति देख एकट कराने नेत्तां पांति देख विनवेन में विनवा आई में एकट मुकद कराने के निकाई गेटल हुआ मुकद में विलावल हरी आमारों ही जस करें दिये ने देंग वाला टामतर पांति अद्धान धितांग इन्ना देंग देवर वाले पुलुहान ने द අටමාර පුළුවන් සර් පුළුවන් නේ කට්ටියටම ද ඉස්කෝල පන්ති කරන්නේ තියෙනද අඟහරුවාද උදේ තියෙනවා අමතර පන්තියක් මේ එක්සෙල් මේ ප්‍රැක්ටිකල් වර්ක්ෂීට්ස් මම දානවා Google Drive එකට දාලා ඔයාලට ලැබෙන්න සලස්සලා එක්සෙල් වර්ක්ෂීට් ප්‍රැක්ටිකල් වර්ක්ෂොප් එකක් කරනවා මේ අඟහරුවාද උදේ කාට හරි බැරි වුණොත් එයාලට YouTube link දාන්නම් හරි එතන වත්සලගේ ප්‍රශ්න බලමු පස්සේ කතා කරලා සර් ක්ලාස් වෙලා විනාශ කරන්න පුළුවන්ද චතුරත් අහනවා රයිට් ඔකේ රයිට් ලෙට්ස් ලුක් ඇට් දිස් වන් ඊට පස්සේ ඔයාලට දැන් පැහැදිලි දැන් ඔයාලට හොඳට පැහැදිලි මේ සූත්‍රයක් ගොඩනගගන්න කොහොමද කියලා දැන් පෙරිමීටර් හැඳ සූත්‍ර තුනක් භාවිතා කරලා දෙනවා ඒ හින්දා ඔයාලා එක්සෙල් ඉගෙන ගත්තාම මේ ඕනතරම් සූත්‍ර තමන්ට හදාගන්න පුළුවන් රයිට් දැන් ඒරියා එක හොයන්න ඒරියා එක හොයන්න අපිට එක සූත්‍රයයි තියෙන මොකද්ද 45 times 24 ඒවට අපි සංඛ්‍යා දෙන්නේ නැහැ දෙන්නේ සූත්‍රවල සෙල් ඇඩ්‍රස් ටික තමයි දෙන්නේ හරි 1080යි කියන එක හොයාගත්තා දෙන්න මේක අපිට ලේසි එතකොට මේ තියෙන්නේ label entries here you have number entries here you have formula entries right YouTube लिंक नंबर टू पटांगा पटांगल सैन मेरे अरे पास मेन मे प्रश्न सी द फॉर्म्यूला इन द वर्कशीट गिवन इन फिगर When the price of each pencil and book are given, मतलब दिलाते हैं ना मैं पोता कई सिंगले का बालांडे को मतलब मेते हैं पोता का मिला हाथलिस्सा टाइ पेंसल का मिला दोला हाई इट पास यहाँ ना पोता का सहा पेंसल का मिला पोता का सहा पेंसल का मिला हाथरा वेनस पोत तूना का मिला पोत हाथरा का सहा पेंसल हाथरा का मिला उन्नो हम हालते हैं ना इका अरे මෙතන ඉංග්‍රීසි එකේ තියෙනවා price of a book 48 price of a pencil 12 price of a book and a pencil difference between the price of a book and a pencil price of four books
price of four books and two pencils. මොයි වගේ ටිකක් අහලා තියෙනවා. හරි. ආ මෙතන මේ සිංහල එකේ තියෙන්නේ පොත් තුනක මිල ඉංග්‍රීසි එකේ තියෙන්නේ පොත් හතරක. printing mistakes. අච්චු පොත් වල වගේ mistakes තියෙන්නේ බෑ කවදාවත්. මොකද මුළු ලංකාවටම බෙදෙන පොත් නමුත් මේවා වැරදි තියෙනවා right. එහෙනම් අපි මේක බලමු දැන් කරන්න. දැන් පළවෙනි එක කියන්නේ පොතක මිල 48. ඒක අපි දන්නවා දැන් දීලා තියෙනවා. ඒක තමයි ආදාන විදිහට දීලා තියෙන්නේ. price of a pencil 12 rupees. ඒකත් දීලා තියෙනවා එහෙනම් ආදාන විදිහට අපිට දීලා තියෙනවා price of a book and price of a pencil. පොතක මිල සහ පෙන්සලක මිල ආදාන විදිහට දීලා තියෙනවා. ඔයාට මේ output එක ගන්න කියනවා. මොකක්ද output එක price of a book and a pencil. පොතක සහ පෙන්සලක මිල කියන output එක ගන්නලු. ගන්න නම් ඔයා මෙතන process එක දැනගන්න ඕනේ excel වල. සූත්‍රයක් විදිහට ලියන්න ඕනේ. එහෙනම් සමානයි සමානයි price of a book කියන ඒ price එක තියෙන cell එක එකතු කිරීම price of a pencil. pencil එකක් තියෙන ඒ වටිනාකම තියෙන cell එකේ address එක. එහෙනම් ඒක formula එක කියනවා equal b1 + b2. b1 + b2 කියන එක අරගන්න. අරගෙන අපි enter කරපුවාම මොතන පොතක සහ පෙන්සලක මිල එන්න ඕනේ. එහෙනම් අපි equal sign එකෙන් පටන් අරන් අදාළ cell address ටික type කරලා අදාළ ගණිත කර්මයන් ටික ඇතුළත් කරලා අපි enter කරන එකයි කරන්නේ. Then it will be 60. It will be 60. ඊට පස්සේ අහනවා පොතක සහ පෙන්සලක මිල අතර වෙනස. පොතක සහ පෙන්සලක මිල අතර වෙනස. Right? You have to calculate the difference. Between the price of a pencil and a book. එහෙනම් අපි ඉස්සෙල්ලා දෙනවා වැඩි මොකද්ද තියෙන්නේ? මේක දෙනවා B1. B1 වලනේ මුදල වැඩි. Price of a book is 48 rupees. So you insert that first then deduct අඩු කරනවා මේකෙන් අඩු කරනවා price of a pencil. Price of a pencil. එතකොට අපිට මේ දෙක අතර වෙනස එනවා. You get the difference between the price of a book and a pencil. මේක කියනවා. එන enter කරුවොත් ආන් 36යි. 36. Difference එක 36. එතකොට ඒකත් අපි නිකන් ගත්තේ නෑ. අපි මේ formula එක apply කරුවා. Right? මේකට මේ formula එක දැම්මා. Right. Then let us move to price of four books. Price of four books the english එකේ නම් four books කියලා තියෙන සිංහල එකේ තියෙන three books කියලා. එහෙනම් අපි මේකත් හදමු three කියලා. price of three books. right ඒක කියන්න බලන්න කවුරු හරි කොහොමද මේකේ මේ ගන්න අපි formula එක. this one times 3. අපි 3 type කරන්න. b1 times 3. then you get the price of three books. there you get 144 144 price of four books this one times 4 plus two pencils this one times 2 meka okay etakota i ki antimedi siddha wenne e nisa warhan awashya wenne ne b1 plus 4 kiyana eka issella guna wenawa ita passe b2 plus times 2 කියන එක ඊළඟට වුණ වෙලා අන්තිමට තමයි අයික සිද්ධ වෙන්නේ. ඒ නිසා අපි වරහන් දාන්න අවශ්‍ය නැහැ. 216. මෙන්න මේ විදිහට අපිට ෆෝමියුලාස් ටික භාවිතා කරලා මේ ගණනය කිරීම කරන්න පුළුවන්. ඒතර ගෙදර දිවාලා මේ ටික කරන්න ඕනේ. At home you have to open excel and do this sort of work. සයිරුතුනි class
සයිර් ඉස්කෝලේ පන්ති තියෙනවද වෙන මොකක් හරි පන්තියක්ද නෑ සර් ප්‍රයිවට් ආ එහෙමද කීයට තියෙනවද හතරමාරි ආ හතරමාරි ඉඳලා කී වෙනකන්ද හත විතර වෙන හත විතර නිකන් නේද ඔව් පහමාර හයමාර स्कूल स्कूल प्रोग्राम අඟහරු ආද රැ 8 10 එකටම පුළුවන්ද? බෑස් එක ක්ලාස් එකක් තියෙනවා. එහෙනම් සයිරු චුට්ටක් පරක් වෙලා සම්බන්ධ වෙන්න මේ මම කොහමදත් YouTube link එක දානවනේ. හරි. අනේ මට රැට දැන් ඉස්කෝලේ ස්ටාර්ට් මින් දැන් අයව ඔක්කොම නැවතුනා මේ ටිකේ. එන සතියේ උඩ සමහර දැන් මේ මේ ගැටළු නිරාකරණය වෙලා පටන් ගන්න වෙයිද කියලා හිතනවා. රයිට්. රයිට් ඕකේ. රයිට් නෙක්ස්ට් වන්. එහෙනම් අපි ඊළඟට එනවා තුන්වෙනි එක. රයිට්. මෙන්න මේක පොතේ දීලා තියෙනවා. ඝනකයක පැත්තක දිග දී ඇති විට වර්ගඵලය සහ පරිමාව ගණනය කිරීම right here you can see calculating the area and volume of a cube when the length of one side is given right එතකොට අපිට ආදානයේ විදිහට එක පැත්තක දිගල දීලා තියෙනවා side length of a cube side length of a cube තම ආදානයේ විදිහට එච්චරයි අපිට අවශ්‍ය cube එක අපි දන්නවා පැති දෙකම එක සමානයි මේ side length साइड सेगमेंट का गत हम देखा मैं का एट बाय एट और एट टाइम्स एट इधर ने ये तो रे हम गत हम में ते ने गाना के का पैंत का दिखे एट गाना के का पैंत का वार्ग पाले वो आगाने को हम देते कोटा गाना के का पैंत का वार्ग पाले हुआ आगाने ना आपे स्क्वायर काने थे ने ना एट टाइम्स एट एट टाइम्स एट දර ඝනකයක මුළු වර්ගඵලය හොයා ගන්න. ඝනකයක් කියපුවම ඝනකයක ෆේසස් කීයක් තියෙනවද? සයිඩ්ස්? 6. ඔව් 6 සයිඩ් ෆිගර් එකක් නේ ඝනකයක් කියන්නේ 6 සයිඩ් ෆිගර් එකක්. ඒකට ඒකේ තියෙනවා 6ක් තියෙනවා. ඒතකොට ඝනකයක පරිමාව හොයා ගන්න ගියාම අපි ගන්නවා පැත්තක වර්ගඵලය ගණය ගන්න ඕනේ ස්ක්වයර් කියුබ් කියන එක ගන්න ඕනේ b1 කියුබ් කියන එක right ඒ ටික තමයි කරන්න තියෙන්නේ ඒ ටික අපි කරලා බලමු මේ මේ කොහොමද කරන්න කියලා right then side area of a cube or side area of a cube එකක් ගන්න මොකද සූත්‍රේ b1 මේකට දීලා තියෙන ඉන්පුට් එක විදිහට දීලා තියෙන්නේ සයිඩ් length එක විතරයි right b1 to the power of 2 b1 to the power of 2 එනම් b1 වල දෙකේ බලය ඒ කියන්නේ b1 වැඩි කිරීම b1 කියන එක එහෙම ගහුවත් ඔකට උත්තරේ එනවා 64 න් යාවේ you can type this one b1 times b1 you get 64 b1 times b1 කියන එක नियम देना बी वन टाइम्स बी वन गिव इट दिस वे टू द पावर ऑफ टू देन यू गेट 64 ओंगे ना साइड एरिया ऑफ अ क्यूब क्यूब एक साइड एरिया एक होया करता दैट इज द साइड एरिया ऑफ अ क्यूब एक ना आप भावित फॉर्मूला है का राइट नेक्स्ट वन टोटल एरिया ऑफ अ क्यूब टोटल एरिया ऑफ अ क्यूब ट
total area of a cube ගන්න ගියාම equal දැන් අපි හොයාගත්තනේ side area of a cube හොයාගත්තා side area of a cube හොයාගත්තා එහෙනම් ඒක පාදක කරගන්නත් පුළුවන් ඒක පාදක කරගන්නත් පුළුවන් එහෙම නැත්නම් මෙහෙම කරන්න පුළුවන් මුලේ ඉඳලාම 6 times අයින් ගුණ වෙන්න ඕනේ 6 times b1 to the power of 2 ඔය විදිහට මුලින්ම සූත්‍රය දෙන්නත් පුළුවන් මුල් එකේ ඉඳලාම that is 6 times b1 to power of 2 හරි ඔක තමයි සූත්‍රය total area of a cube ओह, 384 टोटल एरिया के 384 के अलावा ये में सूत्र हैं यार मैंने में सूत्र हैं यार आई में सूत्र हैं तमा एक आवे मटा काउरा रिक्के ने बांड वेना सूत्र या बे में का पाद देख करेगा ना 64 के ने का पाद देख करेगा ना कोमो देगा ना another way of getting the area of cube දැන් අපි සයිඩ් ඒරියා එක හොයාගත්තනේ එහෙනම් මොකද්ද ගන්න පුළුවන් සයිඩ් ඒරියා එක පාදක කරගෙන දැන් පුළුවන් ෆෝමියුලා එක මොකක්ද තවරට කියන්න බලන්න ගත්සරි 6 times b2 6 times b2 yes that's correct 6 times b2 කොහොම දෙන්නත් පුළුවන් ඒක තමයි ඉගෙන ගන්නවා කියන්නේ. ඒක තමයි ඉගෙන ගන්නවා කියන්නේ. දැන් ඔයාට 6 times b2 දෙන්න පුළුවන්. instead of giving b1 to power of 2 දෙනවා වෙනුවට අපිට b2 කෙලින්ම දෙන්න පුළුවන්. හරි? ඒ කැල්කියුලේට් කරගත්ත සෙල් එකේ ඇඩ්‍රස් එක දෙන්න පුළුවන්. you get the same. you get the same. ඒතර ඔයාට පුළුවන් වෙනවා excel ඉගෙන ගත්තට පස්සේ Tamanට මේ සූත්‍ර හදා ගන්න පුළුවන් වෙනවා. දැන් අපි කොණ්ඩේ වවා ගත්තට පස්සේ ඕන ස්ටයිල් එකක් අපිට දාන්න පුළුවන්. ඔන්න ඔබ ගන්න තමයි අමාරු. So in the same way ඔයාට පුළුවන් වෙනුන සූත්‍ර හදාගන්න. ඒකයි Excel උගන්වන්නේ. අපි Excel උගන්වපුවාම ඉගෙන ගත්ත කෙනාට Tamanta සූත්‍ර හදාගෙන වැඩ කරන්න පුළුවන්. හරි. ඒකයි වෙන්නුනේ. හින්දා Excel වල මේ මෙච්චරයි සූත්‍ර කියන සීමාවක් නැහැ. ඕන තරම් හදන්න පුළුවන්. ගණන ඉවර කරන්න බැරි ප්‍රමාණයක් හදන්න පුළුවන්. Like that way too you can get it. ඒකම තමයි අපි කියන්නේ මේ මේක වෙනුවට මේකමනේ මේ කැලලටම තමයි අපි දාන්නේ b1 to power of 2 කියලා දාන්නේ. ඒ ටික නෙමෙයි මේක හොයාගත්තේ. ඒ ටික දැම්මත් ඕකම තමයි එන්නේ. Right volume of a cube. Cube එක ධාරිතාවය. Right? හරි. එහෙනම් ධාරිතාවය කියන්නේ අපි ගත්තාම b1 කියන එක අපි දන්නවනේ ඒ කියන්නේ පරිමාව හරි පරිමාව to power of 3 b1 cube right yeah you get 512 එතකොට ඔන්න ඔය විදිහට අපි ගණනය කර ගැනීම කරනවා හරි එන හොඳට මේ ටික මතක තියා ගන්න ඕන ඒ උගන්න පුටික right ඊළා එක තියෙනවා another one this one this one මේක තමයි බලන්න right number 4 මේකට ආව මේක දැන් මේක තමයි data තියෙන range එක this is the range where you have data right එතන මේ formulas ටික calculate කරලා තියෙනවා කරලා තියෙන ටික මේ තියෙන මේ ටික අපි කරන්න ඕනේ. right. එහෙනම් මේකේ මම මේ ටික චුට්ටක් මේ ටික පොඩ්ඩක් පොඩි කරන්න නේ. right okay. right. දැන් ඔයාලට පේනවා මේ හොඳට. මේක කියනවා මෙහෙම දීලා තියෙනවා a b c d e 1 2 3 කියලා මේ රෝස් තුනක් තියෙනවා a b c d e කියලා දීලා තියෙනවා මේ කොලම් 4. එතකොට a + a1 + b1
plus b1 මෙන්න මේ දෙක එකතු කරපුවම 12යි එන්නේ 12 a1 plus b1 අපිට ඕන නම් මේක මුලට සමාන ලකුණ දාලා එන්ටර් කරන්න පුළුවන් you get 12 you get 12 එනම් මේකේ අවුට්පුට් එක 12 කියලා එන්නේ අපිට a1 plus b1 12 එන්න හරි that is correct ඊට පස්සේ මේකෙන් එන්නේ 17 මේ තියෙන සූත්‍රය c1 plus c2 plus c3 this one c1 plus c2 plus c3 9 13 17 you get එනම් මේ තුනේ එකතුව 17 එන අපි මේකත් මුලට equal sign එක දාලා enter කරලා බලමු. ආ there you get 17. Yeah you get 17. Then third one b2 b2 plus c 3 plus b3 b2 sorry b2 means 1 c3 means 4 5 b3 means 2 7 again 7 again ait 7 eno api equal dal balu yeah you get 7 yeah you get 7 then next one a2 times c1 a2 3 times c1 tuna wedi kirima 4 tun warak 4 12යි 3 වරක් 4 12යි අපි ඒක කරගන්නේ සූත්‍ර වලින් equal enter you get 12 you get 12 ඊළඟ බලන්න c2 by a2 times d1 c2 බෙදීම a2 c2 කියන්නේ 9 බෙදීම a2 9 3ෙන් බෙදපුවාම එන්නේ 3 ඒවා 9 තුල 3යි ඊට පස්සේ ඒක d1 වලින් ගුණ වෙන්න ඕනේ. d1 කියන්නේ 2යි. 3 වරක් 2 6යි. 3 වරක් 2 6 එනවා. එහෙනම් අපි මේකට equal දාලා බලමු. Let us do that. There you get 6. එහෙනම් 6 එනවා යාට. ඊළඟ එක b3 to power of a2. b3 කියන්නේ කීයද? 2. ඒකේ a දෙකේ බලය එහෙනම් දෙකේ තුන්වෙනි බලය 8යි 8ට එකතු කරන්නලු d1 d1 means 2 8 2 3 10 that is what you get එතකොට ඒකත් ඔයාලට හිතන්න පුළුවන් then you can have equal sign and enter then you get 10 for that එතකොට බේම් මේ වගේ ගණනය කිරීම මේ පොතේ මේ ටික කරලා දෙනවා පොතේ සූත්‍රයේ ප්‍රතිඵලය දීලා තියෙනවා ඊට පස්සේ ඔයාලට කියනවා මේ මේ ටික ගණනය කරන්න මේ මේ ටික ගණනය කරන්නලු. right. දැන් tag ගාලා හොම්මම. ඔයාලා machine එක හිටියත් නැතත් tag ගාලා මේ ටිකේ උත්තර ටික ගන්න. සූත්‍රයේ ප්‍රතිඵලය. උත්තර ටික ගන්න මම උත්තර ටික අහනවා. there are 1 2 3 4 5 6 7 8 9 10 11 12. there are 12. tag ගාලා දැන් පොතයි පැනයි අරගෙන tag ගාලා මේ calculate කරලා උත්තර ටික ගන්න. then i will ask you for the answers. ඊට පස්සේ ගණනය කරලා බලමු. सर प्रैक्टिकल करना कोट मुकाद्दे बात सर मारे के पहले ही नहीं किया न बाण सर मैं प्रैक्टिकल करने को डे स्क्रीन शेयर करने वाले මෙහෙමයි දැන් ඔයාලට වා ප්‍රැක්ටිකල් එකක් කරද්දි මම ඔයාලට අවස්ථාව දෙනවා ඔයාලට ස්ක්‍රීන් ෂෙයා කරන්න. එතකොට ඔයාලට ෂෙයා කරන්න පුළුවන්. එතකොට ඔක්කොම ලමයින්ට පේනවා තමන් කරපු වැඩේ. එහෙම දෙනවා වත්සලයි ප්‍රැක්ටිකල් කරද්දි. දැන් අර අපි අමතර දවස් දානකොට Excel ප්‍රැක්ටිකල් හතරක් විතර කරනවා. විතරම ස්ක්‍රීන් ෂෙයා දෙන්නවා ඔයාලට.
හරි කරන්න බලන්න
පුතාලා කරලා ඉවරද? නෙලිත් මා ඉවරද? දිනිති? අනුපමා ඉවරද? ආ හරි හරි ඉමේල් කරන්න. තා චුට්ටි වෙලාවක් දෙන්න. හරි සමහර අය නම් උත්තර ටිකක් එවලා මට සචිනි හරිද
सचिन निदिद हरि सर मांग इतने निंदे की लगे अंजन हरि सर अरे नहीं इधर राइट ये ना मटे में काविंदु वेलती है ना में उत्तर टिका वेलती है ना वहाँ राइट अभी है ना मामी इतने गाला देने का मामा कैलकुलेट करना वहाँ मतलब मैं टाइप कर लाने दे ए वन टाइम्स बी वन माइनस बी टू इक्वल एंटर 31 then d1 minus c2 by a2 minus 1 that's correct next one kavya uttare kiyanne b3 to power of 3 c3 minus a3 gatsari Ten. Yes, that's correct. Then number four. Sanduni. A one okay. times B one by C three. Yes, can you answer it? Sanduni. Seven. Yes, that's correct. That's seven. Seven you get. Then next one. Ushani. Give me the answer. D two times C four times E one. Ushani. Nulara. Zero. Zero is the answer. Right next one diniti a3 by b3 plus a2 times d1 diniti I didn't hear you minus 3 minus 3 let's minus 3 metni what do you say Met me. Nine. Yes. The answer is nine. The answer is nine. Dinidhi baranda ayeko hi dwar dilati enikiyera. Fine. Let's move to next one. It is a one plus within brackets b two times c two minus b three plus c two by b two. Yes. For that chatura can you give me the answer nadun 5 5 vatsara Malisha, yes, 23. Oh, where did I balance? Mukhtar Vilati, you know. Right, next one. B two minus B three plus D one times D one plus D two. To the power of B1. Yes. What is the answer for that? Dulaj. Dulaj. Right. Sandeep. Panda Sensiti. Is it name? Yes. That is correct. Pandas ekase visiname. Right, let's move to the next one. That is A2 to power of B3 minus C2 plus A3 times
within brackets B2 plus C1. Yes. Who can give me the answer for that? 36. Nelitma. 36. Yes, that's correct. That's correct. Right, next one. A3 by C3. Is it wrong? A3, C3. I have made a mistake in that. There, I have to type. What is this? This one? Then I am missing one. That is A3 by C3 times within brackets D2 times D1. A3 by C3 times D2 times D1. Right, what is the answer for that? Make me. Twelve. Yes, that's 12. Then one before last. That is D3 by C3 by D3 times A3 plus A2. Yes. What is the answer, Sachini? Seven. Yes, that's correct. What is the last one? Sairu, last one. So, Etana, D3. Yes, D3, yes. Thank you. D3, yes, yes. That's correct. Right, Sairu, can you? Kavya? Nayangana? Anjana? One. That's one. That's correct. That's correct. One. Right. එතකොට අපි දැන් කරපු ටික යන ටිකක් හොඳ අවබෝධයක් එන්න ඇති කියලා හිතනවා. Right. ඒතර වාගනාර සූත්‍ර ටිකක් භාවිතා කරන්න ලොකු අවබෝධයක් එන්න ඇති මේ කරපු දේවල් වලින්. ඔතන අපි ශ්‍රිත වලට ආවේ නැහැ ෆන්ක්ෂන්ස් භාවිතා කරුවේ නැහැ එකක්වත්. Only formulas. Only formulas. එකතු කිරීම අඩු කිරීම වැඩි කිරීම බෙදීම භාවිතා කරලා equal sign එකෙන් cell letters දාලා භාවිතා කරන ඔක්කොම අපි සූත්‍ර කියලා කියන්නේ. හරි. නමුත් විභාගයේදී සූත්‍ර විතරක් නෙමෙයි ඒ ඊට එහා ගිය එකක් එනවා මොකද්ද ශ්‍රිත භාවිතය. Functions. එහෙනම් ඒ ගැන චුට්ටි අවබෝධයක් අපි ගමු. ඒක ඊළඟ දවසේ අපි කරන practical work එක අපිට හොඳට කරන්න පුළුවන්. ඒතර ශ්‍රිත කියපුවාම ශ්‍රිතයක් කියන්නේ මේ වචනයක් අපි භාවිතා කරනවා term එකක් භාවිතා කරනවා උදාහරණයක් විදිහට sum sum කියන්නේ summation ಐක්‍ය හොයලා දෙන්න කියලා නැත්නම් සූත්‍ර භාවිතා කරන්න ගියාම අපි දිග සූත්‍ර අපිට ලයික් කරන්න වෙනවා ඒවා කොට කරගන්න කෙටි සූත්‍ර බවට පත් කරගන්න අපි ශ්‍රිත භාවිතා කරනවා ශ්‍රිතයක් භාවිතා කරනකොට සූත්‍රය හැකිලෙනවා නමුත් අපේ ඔළුවට ඒක අමාරුයි චූටි දෙකකින් අපි ලොකු වැඩක් කරගන්නවා ඒතර මේ චූටි දෙය ඇතුළ ගොඩක් දේවල් ගැප් වෙලා ඩීටේල්ස් ගොඩක් තියෙනවා දැන් සමහර අය ගාන අධ්‍යයනය බලපුවාම මේ ගානේ අභ්‍යන්තරයේ දකින්න අය ඉන්නවා. අපි ගාන අධ්‍යයනය බලපුවාම සමහරවිට අපි බාහිරින් මේක දිහා දකින්නේ අපි ගොඩාක් ඩීටේල්ස් දකින්නේ දැන් මේ මැතමැටික්ස් වල දක්ෂය ඉන්නවා. මොකක් හරි ගාන අධ්‍යයනය බලපුවාම යාට ඒ ගානේ අතුලතාන්තය යාට පේනවා ටක් ගාලා. යාට ටක් ගාලා උත්තර කියනවා මේක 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 කියලා. නමුත් අපි වැඩි පිරිසකට එහෙම ගණිතේ ගැටලුවක් ගත්තම ඒක අතුලතාන්තය දකින්න අමාරුයි.
හරි සමහරයිට මේක ඇතුළටම දකින්න විස්තර ටික දැකලා ටක් ගාලා යා මොනෝ මේ උත්තර කියනවා වගේ ගේම් කියනවා. ඉතින් ඒ වගේ සූත්‍රයක් ගත්තම චූටි සූත්‍ර චූටි වෙන්න වෙන්න අපේ ඔළුවට අමාරුයි. නමුත් මේ සූත්‍ර චූටි වෙන්න වෙන්න ඒක ඇතුළේ ගොඩාක් ඩීටේල්ස් තියෙනවා. ඒක අවබෝධ කර ගැනීම තමයි අපි ටික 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 කරන්න ඕනේ. ඒ කියන්නේ අපි ෆෝමියුලාස් වලින් ෆන්ක්ෂන්ස් වලට යද්දී මේක අවබෝධ කරගන්න මේ කොහොමද ගොනුගත වෙන්නේ කියලා. මේ ගොනු වෙන්නේ කොහොමද චූටි වෙන්නේ කොහොමද කියලා අවබෝධ කරගන්න. Then only we will understand the functions used in Excel. අපි නම් ෆන්ක්ෂන්ස් වලට යමු. දැන් ෆන්ක්ෂන් එක ගත සම් වෙන්න පුළුවන්, ඇවරේජ් වෙන්න පුළුවන්, මින් වෙන්න පුළුවන්, මැක්ස් වෙන්න පුළුවන්, කවුන්ට් වෙන්න පුළුවන්. හරි. මේ වගේ ෆන්ක්ෂන්ස් ගොඩක් අර භාවිත කරනවා. ඉතින් අපි වල පොතේ දීලා තියෙන ෆන්ක්ෂන්ස් වලට පොඩ්ඩකට යමු බලන්න කොහොමද මේවා අපි කරන්නේ කියලා. රයිට්. ඔතෙන් දෙන්න ගන්න ගැටලු තියෙනවා නම් කවුරු හරි අහන්න බලන්න. එනි ප්‍රොබ්ලම් විත් රිගාඩ් ටු ද ලෙසන් සෝ ෆාර් ඩන් බයි මී. මොන හරි ගැටලු තියෙනවා නම් කියන්න දෙන්න. පාඩම සම්බන්ධව. මම YouTube link එකක් දාන්නම්. ඊට පස්සේ මේ මම වීඩියෝ එක දිහා බල බල මේක ප්‍රැක්ටිකලි කරන්න ඕනේ මේවා. එතකොට මම අපිට Excel ප්‍රශ්න 11ට යනකම් Excel ප්‍රශ්න දෙනවා. 11යි ද Excel ප්‍රශ්නේ සම්පූර්ණ ප්‍රශ්නයක් වෙනවා Excel. හරි. ඒක වලට කිසි බයක් නැතුව කරන්න පුළුවන්. හරියට Excel ටික කරලා තිබ්බොත්. හරි. Right okay. මොනවත් නැහැ සර්. මොකුත් නැහැ නේද? හරි. Right. Let us minimize this and move to this one. ගණනය කිරීම සඳහා ශ්‍රිත භාවිතය. හරි. ඔන්න ගණනය කිරීම සඳහා ශ්‍රිත භාවිතය. Use of functions to do calculations. එතකොට ඉංග්‍රීසියෙන් අපි functions කියනවා, සිංහලෙන් අපි කියනවා ශ්‍රිත කියලා. එතකොට මේ පාඩමට ගියාම අර සිංහල ළමයිනුත් මේ ඉංග්‍රීසි වචන ටික දැනගන්න ඕනේ. Use of functions. Function එකක් කියලා කියන්නේ ශ්‍රිතය. මොකද සිංහල paper එකේ සමහර වෙලාවට මේක function කියලා එනවා. එතකොට මතක තියෙනවා මේකේ ශ්‍රිතය කියන්නේ. ගණනය කිරීම සඳහා ශ්‍රිත භාවිත කිරීම. දත්ත ප්‍රමාණය වැඩි වෙන විට කෝෂ ලිපින පමණක් භාවිතයෙන් සූත්‍ර ලියීම තරමක් අපහසු සහ සංකීර්ණ කටයුත්තකි. දත්ත ප්‍රමාණය වැඩි වෙන්න කෝෂ ලිපින වලින් සූත්‍ර ලියන්න ගියාම දිග බඩවැල් වගේ දිග සූත්‍ර තමයි අපිට ලියන්න වෙන්නේ. එවැනි අවස්ථාවලදී ශ්‍රිත ලියීම සඳහා ශ්‍රිත භාවිත කරමු. ඒතකොට මේ වගේ දිග සූත්‍ර ලියවෙන එක වළක්ව ගන්නට අපි මොකද කරන්නේ? ශ්‍රිත භාවිත කරනවා. පතුරුම්පත් මෘදුකාංගවල විවිධ ශේෂ්ත්‍ර යටතේ ගණනය කිරීම සිදු කිරීමට ශ්‍රිත විශාල ප්‍රමාණයක් ඇත. ඒ අතරින් බහුලව යොදා යෙදෙන මූලික ශ්‍රිත කීපයක් හඳුනා ගනිමු. මේ බහුලව භාවිත වෙන මූලික ශ්‍රිත ටික. When there is a large quantity of data, it becomes a difficulty. Difficult and complex task to write formula using only the cell addresses. In this kind of situation, functions are used. The spreadsheet applications contain different functions to meet the requirements of different fields. Let us learn some of basic functions which are commonly used. Basic functions. Right? I will move this one. Sum. Sritaye nama. Sum eka. Average eka, max eka, min eka, count eka. කාරක රීතිය සින්ටැක්ස් මේ කාරක රීතිය සම් එක දැම්මට පස්සේ අනිවාර්යෙන් වරහන් ඇරෙන්න ඕනේ. ශ්‍රිතයක් භාවිතා කරුවට පස්සේ අනිවාර්යෙන් you have to open brackets. හරි? වරහන් ඇරෙන්නම ඕනේ. ඇරිලා ඒ වරහන ඇතුලේ cell address එකක් නෙමෙයි ගණනාවක් තියෙන්නට පුළුවන්. cell address ගණනාවක් තියෙන්නට පුළුවන්. හරි? එතරේ සෙල් ඇඩ්‍රස් කොමා දාලා වෙන් කරලා තියෙන්න පුළුවන්, කෝලන් දාලා වෙන් කරලා තියෙන්න පුළුවන්, කොමා කෝලන් මේ වැදලේ තියෙන්න පුළුවන්. ඇවරේජ් එක ගත්තාමත් ඊක්වල් ඇවරේජ් ඕපන් බ්‍රැකට්ස්, ඒක ඇතුළේ තමයි සෙල් ඇඩ්‍රස් ටික ස්ථානගත කරන්නේ. කෝෂ පරාසයක පිහිටි අගයන්ගේ එකතුව සෙවීම, කෝෂ පරාසයක් තුළ තියෙන අගයන් වල එකතුව ගන්න. ඇවරේජ් එක කෝෂ පරාසයක පිහිටි අගයන්ගේ සාමාන්‍ය අගය සෙවීම. මැක්ස් කෝෂ පරාසයක පිහිටි අගයන්ගේ විශාලම අගය සෙවීම. මින් කෝෂ පරාසයක පිහිටි අගයන්ගෙන් කුඩාම අගය සෙවීම. කවුන්ට් කෝෂ පරාසයක පිහිටි අගයන් ඇතුළත් කෝෂ ගණන සෙවීම. ගණන ඇතුළත් කෝෂ ගණන සෙවීම. හරි. හරි. එහෙනම් අපි බලමු මේ ටික දැන් කොහොමද අපි කරන්න කියලා පොඩි Excel worksheet එකක් අරගෙන. හරි.
දැන් උදාහරණයක් විදිහට බේන් මෙතන දීලා තියෙනවා එකක් බලන්න බේන් මෙතන දීලා තියෙනවා මේ ෆෝමියුලා එකක් දීලා තියෙනවා මොකද්ද equal a1 plus a2 plus a3 plus a4 plus a5 plus a6 plus a7 plus a8 plus a9 plus a10 plus බාන්න බඩවැල වගේ ඔය වගේ සෙල්ස් ගණනාවක් එකතුවක් ගන්න සූත්‍රයක් හදන්න කිව්වොත් ඔය වගේ වෙනවා ඒක මග හරින්න අපි කරනවා බේන් යට තියෙන එක බලන්න සම්භාවිතා කරලා දෙනවා ශ්‍රිතයක් භාවිතා කරලා අරකේ ආරම්භක සෙල් ඇඩ්‍රස් එකයි අවසාන සෙල් ඇඩ්‍රස් එකයි දීලා තිනවා මැද්දට කෝලන් දාලා. එතකොට මේ මැද්දේ තියෙන ඔක්කෝම එයා ගණනය කරගන්න. ඒ ඔක්කෝගේ තියෙන දේවල් එකතු කරලා තමයි උත්තරය දෙන්නේ. ඒ නිසා ඒක නිසා අපි කියනවා equal sum a1 colon a10. ඩොන්න. a1 colon a10. එතකොට ඔයාලා දැන් උඩ තියෙන්නේ සූත්‍රයක් යට තියෙන්නේ ශ්‍රුතයක් ෆන්ක්ෂන් එකක්. එතකොට ඔයාලට මේ දෙකේ වෙනස ඇති. දකින්න ඇති. මේකයි මේකේ වෙනස බලන්න පල්ලෙහා තියෙන එක හරි ලේසියි ලියන්න. සෙල් 100ක් වෙන්න පුළුවන් සෙල්ස් 1000ක් වෙන්න පුළුවන් පල්ලෙහා තියෙන එකෙන් ගණනය කරන්න පුළුවන්. උඩ තියෙන එකේ සෙල් 1000ක් ඔයාලා මෙහෙම ලියන්න කිව්වොත් ඔයාලට කවදාවත් කරන්න දෙයක් නැවරද්දන්න. එහෙනම් මේ ක්‍රමයට තමයි අපි යන්නේ. මේ ක්‍රමයට තමයි යන්නේ. ඒක තමයි ශ්‍රිතයක් කියලා කියන්නේ. හරි. එහෙනම් මේ යටින් පෙන්වන්නේ රතු පාටට මේ අවසාන දෙකේ සෙල් ලිපින දෙක අරගෙන මෙතන කෝලන් දාලා මේක හදාගන්න එක. හරි. හරි. අපි එහෙනම් මේ පොතේ තියෙන එක ටිකකින් යමු. අපි දැනට Excel worksheet එකක් අරගෙන චුට්ටක් බලමු. රයිට්. වොන් Excel worksheet එකක් ගත්තා මම අලුත් worksheet එකක් ගන්නම්. අරගෙන දෙයින් මෙහෙම අපි මේක mark කරලා මේකේ font size එක අපි වැඩි කරනවා let us put it up to 28 ඊට පස්සේ මේවා ටිකක් මෙහෙම lock කරගන්නවා මේ විදිහට ඔයාලත් gederdi කරන්දි මේ වගේ හරි ගස්ස ගන්න බලන්න right okay හරි අපිට ඉස්සෙල්ලා sum එක ඕනේ ඉස්සෙල්ලා sum එක ඕනේ අපි එතකොට මෙතන ඉන්නවා බණ්ඩාර සරත් සගත් නිමල් වසන්ත ගාමි විහා නයන නීලා මොමලා මයිටයක් ඉන්නවා හරි මමලන් ළමයි ටයක් ඉන්නවා. ඔවා labels. They are labels, right? Maths. සර් ඒ 10 එකේ වැදුන නීල්ස් කියලා. ආ නීල් ලා. right then let us say english. enter. මම ගන්නවා. මම ශයන් ටිකක් ජත්තා. It is මෙතන අපි දානවා බණ්ඩාර කියලා. It is 45 69 45 89. Then 63 65 87 45. Then 60 15 48 25. Then 90 98 65 78. Then Vasanta 25 36 78 45 then Gamini 69 68 57 48 then Gihan 36 38 32 45 then Nayana 90 98 58 74 then Neela 50 58 45 69 ඔන්න ඒ වගේ ලකුණු ටික අරන් තියෙනවා දැන් අපිට ඕනේ දැන් sum එක භාවිතා කරන්න යන්න ඕන් total එක හොයන්න යනවා total right here you have to use the sum function formula එක භාවිතා කරනවා නම් මේකේ formula is this b1 plus b2 plus d2 plus e2 ශ්‍රිතය
open bracket you have to give the range like this ohm ohm range එක දෙන්න ඕනේ close bracket ඔය තියෙන ශ්‍රිතයක් භාවිතා කරලා equal sum b2 colon e2 within brackets so that is a formula that is a function sum function summation then you enter you get the same you get the same එම ගැටලුවන්නේ ඔයාට total එක හොයාගන්න පුළුවන් ආකාරය. මෙතන සූත්‍රය මොකද්ද? equal sum within brackets you give the range. then close bracket enter. right? ඊට පස්සේ අර පුළුවන් මෙතෙන්ද ගිහින් මේ මේක තමයි fill handle එක කියන්නේ. this is called the fill handle. මේකෙන් පල්ලට මේ මැදගෙන ගියාම you can get the total. ඔය total එක තමයි හම්බුනේ. ඕකේ දැන් භාවිතා කරේ sum. sum කියන එක තමයි භාවිතා කරන්නේ. ඊට පස්සේ පොතේ වාට කියනවා මොකද්ද භාවිතා කරා සම් එක සම් එක then average then average right average average right average එක then බලන්න average එක ගත්තාම කොහොමද average එක හොයන්නේ एवरेज එක හොයන්න අපිට ක්‍රම කීපයක් භාවිතා කරන්න ක්‍රම දෙකක් උතනදි භාවිතා කරන්න පුළුවන් එක ක්‍රමයක් කියන්න බාන්න සචිනි ටෝටල් එක සබ්ජෙක්ට් ගානින් බෙදෙනවා වෙරි ගුඩ් ටෝටල් තියන්නේ f2 වලනේ f2 divided by the number of subjects 1 2 3 4 ඔන්න ඕකේ එක Total divided by the number of subjects that is equal f2 by 4. Enter. You will get 62. You will get 62. Okay, ekak kramaya. Namuth vibhage dihana mokadda A V E R A G E. Shritayak bhavitha karanne kiyoth ehenam average kena shritaya bhavitha karanne wenawa function ekak. Average kiyanne function ekak. E function ekak aran mehema digata metenta gannone aith range ekak. फॉर्म्यूला This is a formula. එතකොට ආට ෆෝමියුලා එකක් කිව්වොත් ඔයාලට මේක පුළුවන් ගහන්න ඔයාලට ශ්‍රිතයක් භාවිතා කරන්න කිව්වොත් ඔයාලට මේක ගහන්න බෑ. You have to say equal A V E R A G E average within brackets you have to give the range. මෙන්න මේ range එක දෙන්න ඕනේ. එනවා මතක තියාගන්න මේවා. එහෙනම් 62 ගත්ත average එක අපි ගත්තා. average එක ගත්තා. එහෙනම් average එක ගත්ත පස්සේ මේ fill handle එක මේ cell එකේ දකුණු අත පැත්තේ පහල කියලා ඉවරේ තියෙන පිරවුම් හැඬලය. ඔයා මොකක් හරි ගණනය කිරීමක් කෙරුවට පස්සේ ගණනය කරපු සෙල් එක ක්ලික් කරලා ඒක දකුණු අත පැත්තේ පහල කියලා ඉවරේ ෆිල් හැඬල් එක උඩට ගියාම කළු පාට කතරියක් මත වෙනවා. ඒක ආවට පස්සේ ක්ලික් කරගෙන ඇදගෙන යනවා data range එකේ අවසානයේ දක්වා. එතකොට මේක සියල්ලම ඔටෝමැටිකලි කැල්කියුලේට් වෙනවා. Right that is called average. Average එක කාටරි ගැටලුවක් තිබ්බොත් නැවත මට කතා කරන්න then I will do it again right next we are going to max max min count max min count එහෙනම් අපි මේ මෙතන type කරනවා maximum mark එක minimum mark එක maximum mark එකයි minimum mark එකයි හරි එහෙනම් අපිට දැන් මැත්ස් වල මැත්ස් වල වැඩිම ලකුණු කවුද අරන් තියෙන්නේ කියලා හොයන්න ඕනේ. What is the formula? Max. Again. Equal max within brackets you have to give the range like this. Right? මේ මේ range එක දෙන්න ඕනේ. පල්ලට දෙන්නේ top bottom range එක දෙන්න ඕනේ left right නෙමෙයි top bottom range එක දෙනවා දීලා you close it එතකොට මේ range එක ඇතුලේ තියෙන වැඩිම ලකුණු හොයලා දෙනවා ඔකින් equal max within brackets b2 colon
B10 90 වැඩිම 90 කියලා කියනවා වැඩිම 90 කියලා කියනවා ඊට පස්සේ ආ මේකේ දෙයෙන් පිරවුම් හැන්ඩල් එකට ගිහින් මේ පැත්තට ඇදගෙන යන්නේ ආ ඕම දෙන්න යනකම් සියලු මේවායේ මැක්සිමම් එක හොලා දෙනවා මැක්සිමම් ඇවරේජ් එකට දියොත් ඇවරේජ් එකත් හොලා දෙනවා මැක්සිමම් කියලා කියනවා right then we move to minimum අඩුම එක අහනවා හරි කියන්න බාන්න minimum එක කොහොමද වෙන්නේ how can we calculate the minimum equal min equal min open bracket you give the range me range එක දෙනවා then you close it equal min within brackets you give b2 colon b10 b2 colon b10 කියන අර highlight වෙලා තියෙන range එක ඇතුලේ තියෙන අඩුම ලකුණ 25 then you can click this and using the fill handle you can drag it up to the end of the data range එතකොට කොම මේ අඩුම ලකුණ මෙතන record වෙනවා මෙතන අඩුම total එක අඩුම average එක මෙතන අඩුම ලකුණු ටික විශ්යන් වලට මෙතන වැඩිම ලකුණු ටික විශ්යන් වලට හරි එතකොට අන්න ඒ වගේ දැන් මේ අතරේ ළමෙක් absent වෙන්න පුළුවන් මේ අතරේ ළමෙක් absent වෙන්න පුළුවන් හරි එතකොට අපි absent දාමුකෝ දැන් මේ මේකට කවුද ගාමිණි absent ඔබ බලන්න ගාමිණිට AB දැම්මම දැම්මම මොකද වෙන්නේ බලන්න absent දාපේට මේ වක්කම වෙනස් වෙනවා absent එක දැන් මෙතන මෙහා මේකට absent කියන්නේ ab absent මෙතන මෙයා absent කියන්නේ හරි ඒතර යාලගේ average එක වැඩි වෙනවා absent එකක් දැම්මම ඒක අතහැරලා තමයි average එක calculate වෙන්නේ හරි absent එක අතහැරලා average එක calculate වෙන්නේ හරි ඒකට ඉතර පොඩි ගැටලුවක් තියෙනවා මොකද මේ එතකොට ආන් වගේ absent දාපම දැන් හිතන්න මම මේ count එක ගන්න යන්නේ දැන් අපිට ඕනේ count එක ළමයි අපැමිණි ළමයින්ගේ count එක හරි ඒකට අපි කියනවා number present number present පැමිණි ළමයි සංඛ්‍යාව වොන් අපි කවුන්ට් එකෙන් හොයනවා සූත්‍රය කියන්න බලන්න දැන් අපි කොහොමද මේ මෙතන ළමයි මේ මේ දවසේ මැත්ස් වලට පැමිණි ළමයි සංඛ්‍යාව අපිට ගන්න ඕනේ how can we get what is the formula සඳුනි अंजन इक्वल काउंट इक्वल काउंट अभी देना मैं रेंज एक मैं तो मैं तो रेंज एक देना काउंट एक देन बाकी है एट ऐ एक देख तूने हाथरा पाहा हाया हाथे अटनिया गन्ने एब्सेंट एक ना वो गन्ने බැරිලා මෙතනත් absent එකක් තිබ්බ කියන්නකෝ AB 7 වෙනවා it as you can drag it up like this ළමයිගේ පැමිණීම මේ ළමයිගේ පැමිණීම ඒතර බේන් මේ ටික තමයි අපි දැන් ශ්‍රිත භාවිතා කරපුවාම ওই ටික තමයි ශ්‍රිත විදිහට භාවිතා කරන්නේ ඒතර count එක ගත්තාම count එකෙන් ගණනය කරන්නේ හිස් කොටුවක් තිබ්බොත් ගණනය කරන්නේ නැහැ. දැන් උදාහරණයක් විදිහට දැන් මෙතන 20 තිබ්බ ගැනු නේ ඒක ගණනය කරන්නේත් නැහැ. හිස් කොටු ගණන් ගන්නෙ නැහැ එයා. හැබැයි බිංදුව තිබ්බොත් ගණන් කරනවා. කවුන්ට් එකෙන් බිංදුව තිබ්බොත් ගණන් කරනවා. මොනවා හරි අකුරක් තිබ්බොත් ඒක ගණන් කරන්නේ නැහැ.
නමුත් හිස් එකක් තිබ්බොත් නල් වැලි එකක් තිබ්බොත් ඒක ගණන් කරන්නේ නැහැ. එහෙනම් කවුන්ට් එකේ තියෙන ඒ කාර්යය දැනගන්න ඕනේ. උතර මේ ටික ওই ටික තමයි මේ ශ්‍රිත ටික. උතනත් ගැටලු තියෙනවා නම් අහන්න බලන්න ප්‍රශ්න මොනවා හරි. එනි ප්‍රොබ්ලම් විත් රිගාඩ් ටු දිස් වන්. ඔකෙත් මොනවා හරි වලට ගැටලු තියෙනවා නම් අහන්න බලන්න දැන් ශ්‍රිත භාවිතා කිරීම සම්බන්ධව. ওই තියෙන ෆන්ක්ෂන්ස් එතකොට. අර කලින් අපි ඉගෙන ගත්තේ ෆෝමියුලාස්. ඒතර ෆෝමියුලා එකයි ෆන්ක්ෂන් එකයි අතර වෙනස හොඳට අවබෝධ කරගන්න. ෆෝමියුලාස් භාවිතා කරුවොත් එකතු කිරීම අඩු කිරීම බෙදීම වැඩි කිරීම සහ සෙල් ඇඩ්‍රස් ටිකක් තමයි තියෙන දිග සූත්‍ර තමයි ඉන්නේ. ෆන්ක්ෂන් භාවිතා කරුවොත් වරහන් තියෙනවා වචනයක් තියෙනවා. හරි වරහන් තුල තමයි සෙල් ඇඩ්‍රස් ටික දෙන්නේ. සෙල් ඇඩ්‍රස් අඩු සංඛ්‍යාවක් තමයි භාවිතා කරන්නේ. හරි මොනවා හරි ගැටලු තියෙනවා නම් අහන්න බලන්න. එනේ ප්‍රොබ්ලම් आक्रमणी ඒක මේ දැනට අද වෙනකොට සෑහෙන ප්‍රමාණයක් වැඩි 253 ක් අතර ඉන්න පුළුවන් කියන රටතුළු ඩෙල්ටා ප්‍රභේදයේ තියෙන අය ඒකට යවොත් මේ ඒකෙන් වැඩි හරියක් හානිය සිද්ධ වෙනවා කියන්නේ ළමා ප්‍රජාවට. ඒ නිසා මේ සෞඛ්‍යංශ වලින් බය ඉන්නවා. මේක දැන් රටතුළු ප්‍රචලිත වුණොත් හරි ගැටලුවක් වෙනවා මේ ළමා ප්‍රජාවට. අර ඉන්ජෙක්ෂන් ගහන්නෙත් නැති එක ආයි ගැටලුවක් ඒද කියන එක. ඒ නිසා අපි සියලු දෙනා මේ සංචරණ සීමා ඇති කරගෙන දුරස්ථ භාවය ඇති කරගෙන මාස්ක් එකක් හෝ දෙකක් භාවිත කරලා ඉන්නවනම් හැමෝම මේ පාලනය කරගන්න පුළුවන්. ඒකට එක කෙරෙන්නේ දැන් ආයේ කට්ටියට අමතර වේගෙන යනවා. නමුත් වාර චුට්ටක් සැලකිලිමත් වෙන්න මේ කොහෙන් මේවායි දැන් වලට ඊට කියන්න බැහැ. වර්ධනය වීම අර වගේ දෙකුණයක් තුන්ුණයක් වගේ කියලා කියනවා. හරි එතකොට ඔය ටික අපි තව චුට්ටක් ඉස්සරහට යමු. මොන හරි ගැටලු තියෙනවා නම් ඒකාකාරී ගතිය වැඩි දෙපා වුණාද නේද ගණන් හදන්න ගත්තාම සාකච්ඡා දෙපා නේද පා වෙනවා ගණන් හදන්න ගත්තා. හරි අකමැති ගණන් හදන්න නේද. නමුත් ඉතින් එක්සෙල් වල මේ ටික කරන්න ඕනේ. පන්ති හිටියා නම් මොන හරි වේලු කතාවක් කියලා ටිකක් මේ නේද පාඩම ටිකක් රසවත් කරලා ගන්න පුළුවන්. දැන් ඉතින් මොනවද කිව්වත් මට hina වෙන නැහැන්නේත් නැහැ මොකුත් නැහැ. ඒ හින්දා මේ මේක කතාවක්වත් කියන්න දෙයක් නැහැ. ඒ නිසා අපි ඉතින් මේ මේ අරවල දන්නවනේ කවුද මේ ඇල්බර්ට් අයින්ස්ටයින්. අහලා තියෙනවද ඇල්බර්ට් අයින්ස්ටයින්? ඇල්බර්ට් අයින්ස්ටයින් කියන්නේ මේ මේ පිට වාසය සුවිශේෂී චරිතයක්. ඒ ඇල්බර්ට් අයින්ස්ටයින් කියලා දෙන දේවල් ගැන අපිට හිතන්න ගියම අපිට විශ්වදෙනවා. අපිට එහෙම හිතන්නවත් බැ. එච්චර නොදියුණු කාලවකවානුවක මේ ආලෝකයේ සම්බන්ධයෙන් කතා කරන්න ගියාම ආලෝකයේ වේගය සම්බන්ධව කතා කරන්න ගියාම ඇල්බර්ට් අයින්ස්ටයින් කියලා දෙන දේවල් ගැන අපිට මේ හිතා ගන්න බැ. ආවරු 20 ගණන් වලදී මේ හිතලා තියෙන මේ ආලෝකය කොහොමද ගමන් කරන්නේ මේ මේ වස්තුන් අපිට පේන්නේ කොහොමද මේවා ගැන හිතලා මේ ගත්තාම ලෝකේ කාල දැලක් තියෙන්නේ කියලා. ඉතින් ඒවා දැන් මමත් සමහරවට ඔයගෙන කීවන්න චුට්ටක් ඉන්නේ බලවට අපිට ඒවා තේරුම් ගන්න මේ අපේ ඥාන ශක්තිය මදි. මෙච්චර විශේෂී පුද්ගලෙක් මේ ඇල්බර්ට් අයින්ස්ටයින් කියන්නේ. හරි. එතකොට මේ ඇල්බර්ට් අයින්ස්ටයින් මේ එයා සම්බද්ධ වල රැලි කැමති නෑ. එයා නිදාසෙ පැත්තකටලා මේ ඒවල් හිතනවා. එයා බස් එකේ යන ගමන් වුණත් එයා හිතනවලු මොනවද මේ ආලෝකය ගැන හිතේට තමයි යන්නේ. ආලෝකයේ වේගය ගැන හිතේට තමයි යන්නේ. එයා ওই ආලෝකයේ වේගය ගැන හිතද්දී එක සැරයක් බස් එකේ යනකොට එයා මේ උල්රෝසු කණුවක් පහු කරන් ගිහින් තියෙනවා. උල්රෝසු කණුවක් පහු කරන් එයා යනකොට එයා ඈතටකින් ආයි බස් එකෙන් හැරිලා බලලා තියෙනවා උල්රෝසු කණුව තියෙනවා. බලනකොට එයා කල්පනා කරලා තියෙනවා දැන් මට මේ ඔල්රෝස්වේ වෙලාව පේන්නේ ඒ ඔල්රෝස්ේ නියම වෙලාව නෙමෙයි. අපි කාටවත් දැන් මේ අතේ තියෙන ඔල්රෝස්ේ නියම වෙලාව පේන්නේ
किसी में कनेक्ट नहीं दो के और प्रोसेसर के बिना नियम बिलाव बनाने बे ऐ ये उल्ट्रोसो वटा में मुकाखरी आलोक या गी ये आलोक या पे ऐसा वटा वट पस्त मापे तो में उल्ट्रोसो बिलाव पे इतना रही यात्रे चूट काले अंगत रहे मैंने मैं म्यान ही दिला दिया ना जब मैं उल्ट्रोसो करने दें उल्ट्रोसो बिलाव मट पेर बिलाव नहीं ये यहाँ ये वाके सिपिल पहले लाते माँ यहाँ में आलोक के ना කල්පනා කරලා විශාල දේවල් ලෝකෙට අදටත් ඉන්න මිනිස්සුන්ට ඒ වගේ න හිතන්නවත් බැයි වගේ න කල්පනා කරන්න එක පිස්සු වෙදලා කෙලින්ම යන්න වෙන මං ගොඩ හරි ඒ නිසා ඒ වගේ න හිතන්න බැරිය ඒ වගේ න දැන් අර මොකද්ද සාපේක්ෂතාවාදී හරි ඔගෙන ඉතින් ඉතින් මේ ඇල්බර්ට් අයින්ස්ටයින් ගෙදර යා විද්‍යාගාරයක් හදලා තිබිලා තියෙනවා මේ විද්‍යාගාරේ මෙයා තනියෙන් දොරවල් ලොක් කරගෙන වැඩ කරා වැඩ කරද්දී මෙයා වැඩ කර කර ඉන්නේදී මේ ගෙදර ඉඳලා තියෙනවා පූසියෙකුයි පැටියෙකුයි මේ පූසි පැටියයි ඇවිල්ලා දොර අහුරු ගන්නවා දැන් ඇල්බර්ට් අයින්ස්ටයින් බැලුවා කියන්නේ දොර ඇරලා මුන්දෙන් ඇතුළට නම් ආයෙ ලොක් කරලා ආයෙ වැඩේ පටන් ගන්න ආයෙ වැඩේ මෙයා නිදහසේ වැඩේ පටන් ගන්නකොට ආයෙත් මුන්දෙන් ටිකකින් පහුරු ගන්නවා එළියට යන්න ඇල්බර්ට් අයින්ස්ටයින් බැලුවා හරියන්නේ ආයෙත් දොර ඇරියා එළියට දැම්ම ආයෙත් ලොක් කරගත්තා ආයෙ වැඩ පටන් ගත්තා ආයෙත් ටිකක් වෙලා ගිහින් මෙයා මේ ස්ටඩි කර කර මේවා අත්දැක බලන්න ගැඹුරු තැනකට එනකොට මම ආයෙත් මුන් ඇවිල්ලා ආයෙත් දොරට අවුල් ගන්නවා. ඊට පස්සේ ඇල්බර්ට් අයින්ස්ටයින් බැලුවා හරියන්නේ නැහැ දැන්. ඇරියා දොර මොකද කියන්නේ? ගත්තා කීයක් ලැබ් එකේ තියෙන කීයක් අරගෙන බැලුවා ලොකු කූසි දිහායි පොඩි පූස් පැටිය දිහායි බැලුවා. බලලා ගත්තා මෙෂර්මන්ට් එක S2 ගේ මෙෂර්මන්ට් එක ගත්තා. කැපුවා රවුන්ඩ් දෙකක් පොඩි පූස දෙක රවුම්කු ලොකු කූසිට තරව. හරි කපලා මෙයා වැඩ පටන් ගත්තා. එතකොට මේ ලෝකයේ මෙච්චර මේ බුද්ධිමත් පුද්ගලයාට වැරදුම් තැනක් ඕක ලෝකේ. ඕක මුළු ලෝකෙම කතා කරන අවස්ථාවක්. හරි. මොකද්ද වැරදුම් තැන? කවුරුන් කියන්න බලන්න. ලොකුවකින් පොඩි පැටියටත් ගිය හැකි. ආ. අර ලොකු සිදුරෙන් පොඩි පැටියටත් යන්න පුළුවන් පූසිට ගත්තු එක. නමුත් ඒක ගැන මේ අවබෝධයක් ඇල්බර්ට් අයින්ස්ටයින්ට තිබෙන්නේ නැහැ. මොකද ඒ කියන්නේ අර විශාල මහා පරිමාණයේ දේවල් හිතන මිනිස්සුට චූටි දේවල් වරදිනවා කියලා කියන්නේ. හරි. එතකොට ඇල්බර්ට් අයින්ස්ටයින් නම් ඉන්නකොට මම තවත් එකක් කියන්නේ ඇල්බර්ට් අයින්ස්ටයින්ට මේ ලෝකේ ඉන්නන සුරූපී කාන්තාවක් ඉන්නවනේ. තව ලස්සන නේද? දැක්කහම අහක බලන් හිතෙන්නේ මිනිස්සු ලයිට් කන් වල හැප්පෙනවා, ඇලවල් වලට වැටෙනවා, මේ වගේ සුරූපී කාන්තාවක්. ඒ වගේ කාන්තාවක් ලෝකේ නැහැ. එලිසබෙත් ටේලර් කියන්නේ දාමත් සුරුති කාන්තාව මුළු ලෝකයේ තමන්ගේ රූප සම්පන්නයෙන් මුළු ලෝකයේ හොල්ලපු කාන්තාවක් ඇල්බර්ට් ටයිම්ස් මේ ඉසබෙත් තව මොන්රෝයි කියලා කෙනෙක් ඉඳලා තියෙනවා මොන්රෝයි මට අනික් කියලා මතක නැහැ ওই මොන්රෝයි කියන කාන්තාව එයාගේ කාමරේ ගහලා තියෙනවලු ඇල්බර්ට් අයින්ස්ටයින්ගේ රූප හරි රූප ගහලා තියෙනවලු මේ මොන්රෝයිගේ කාමරේ මොන්රෝයි කියන්නේ තාමත් සුරුති කාන්තාවක් මේ ලෝකෙ හිටපු හරි ඥාත දහලා දෙනවා ලෝ ඇල්බර්ට් අයින්ස්ටයින් රූපේ වුණාට ඇල්බර්ට් අයින්ස්ටයින් වඩා අවුරුදු 20 ගානක් 30ක් විතර මෙයා තරුණයි බාලයි. නමුත් මෙයා ඇල්බර්ට් අයින්ස්ටයින්ට ප්‍රිය කරන නිසා මෙයා රූප ගහලා දෙනවලු. එයා කියනවලු මම කවදාද දවසක අසල් මැදින්නේ ඇල්බර්ට් අයින්ස්ටයින් කියලා මොන්රෝයි කියනවලු. ඊට පස්සේ මොන්රෝයිට හොම් ගිහික අවස්ථාවකදී හැමෝම මුණ ගැහෙනවා ඇල්බර්ට් අයින්ස්ටයින්. ඒක අවස්ථාවකදී ඇල්බර්ට් අයින්ස්ටයින්ව මුණ ගැහෙනවා. මුණ ගැහිලා ඇල්බර්ට් අයින්ස්ටයින් එක සංවාදයේ දෙන ගමන් මෙයා දැන් හරි ප්‍රිය කරනවානේ ඇල්බර්ට් අයින්ස්ටයින් කියන්නේ හරි කැත පුජ්‍යලේ. දන්නවනේ. ඉත්‍යා ගුරු වගේ කොණ්ඩේ තියෙන හරි රූප සම්පත්‍ය හරි අලු පුජ්‍යලේ ඇල්බර්ට් අයින්ස්ටයින් කියන්නේ. මොන්රෝ කියන්නේ තාමත් රූප සම්පත්‍යද? ඒතර මෙයා යෝජනා කරලා තියෙනවා ඇල්බර්ට් අයින්ස්ටයින්ට I would like to marry you when both of us get together the child that is born to us will be the happiest one in the world. Why your intelligence will run into that child and my beauty will run into me kela kela dena mage lassanai wage buddhiya ekathuna me loki taamat satutu saha buddhimatna daruwa bihinna kela kela dena albert einstein ta kawuda monroy asada bandinne yojana eto albert einstein me tappara deka kalpana karala kela dena mokadda mokadda ki කවරට කියන්න බං
ඒක අනිත්‍යත්ව වුණොත් මොකද වෙන්නේ කියලා ඇල්බර්ට් අයින්ස්ටයින් ඒ යෝජනාව ප්‍රතික්ෂේප කරලා තියෙනවා. ඒක අනිත්‍යත්ව මොකද කියන්නේ මොකද? මගේ රූප සම්පත්තියයි ඔයාගේ මොලේයි ඒ ළමයාට ගියොත් ඒ ළමයා වෙන්නේ ලෝකේ ලෝකේ අවාසනාවන්තම දරුවෝ බිහි වෙනවා කියන කෙච්චර දුර කියලා නෑ යා කියලා තන අනිත්‍යත්ව මොකද වෙන්නේ කියලා. ෆිට් අදර්වයිස්. රයිට්. අන්නේ ටික කියලා අවතල දෙන. ඒකට අර අර කාන්තාවට ඒ පැත්ත තේරුන්නේ නැහැ. ඒ කියන්නේ අපිට මේ ලෝකේ මේ ලස්සන නෙමේ වටින්නේ නේද? අපිට ගැඹුරට යන්න පුළුවන් ඥාන ශක්තියක් තමයි වටින්නේ කියන එක. ඒතර මොන්රෝයි කොච්චර ලස්සනද ඇල්බර්ට් අයින්ස්ටයින් කිසිසේත්ම මේ යාව ගණන් කරන්නේ නැහැ. ඒ කියන්නේ යාගේ බුද්ධිය අර හොඳ දේවල් වලට පමණයි. ලස්සන දේවල් විතරයි ලෝකේ දකින්නේ. ඉතින් ආගේවත් මතක තියාගන්න ඕවා තා ජනප්‍රිය කතා ලෝකයේ තියෙනවා. හරි. එහෙනම් අපි ආයෙත් මේ මේ Excel වලට මොකද Excel කරලා කරලා එපා වෙලා දින ඉතින් ඔය කතාවක් දෙයක් කිව්වේ. මම මතක තියාගන්න වලවන් දවසක ඕවා කියන්න වෙනවා පොඩි අයද. නේද? මෙයා ලෝකේ මේ වගේ සිද්ධීම් සිද්ධ වෙලා තියෙනවා කියන. රයිට්. එහෙනම් අපි මේ ගැටලු තියෙනවා කියන බාන් මේ සම්බන්ධව. නෑ. හරි. එහෙනම් තව චුට්ටක් අපි පොතේ බලමු ඉස්සරහට මොනවද තව තියෙන්නේ කියලා. Right, එහෙනම් අපි මේ ටික කරුවා. මෙතන පොතේ දෙන්නේ මේ ටිකක් දීලා තියෙනවා සූත්‍රයේ විස්තරේ ප්‍රතිඵලය. Right? Sum. එතකොට sum එක මේ පොතේ කියනවා භාවිතා කරන්න පුළුවන් කියලා A1, B1, C1, කොමා දාලා භාවිතා කරන්න පුළුවන්. A1, B1, C1 වෙන කෝෂවල අගයන් එකතු වෙයි. ආ කෝලන් දාලා විතරක් නෙමෙයි අපිට තැන් තැන් වල තියෙන සෙල්ස් ටිකක් එකතු කරගන්නත් පුළුවන්. සම් එක එකක් කරලා බලමු පස්සේ සම් එක A1 colon C1 සෙල් රේන්ජ් එක තියෙන ඒවා එකතු කරගන්නත් පුළුවන්. දක්වා කෝෂ පරාසයක් තුළ පීටි අගයන් එකතු කිරීම. equal sum ආ කෝෂ පරාසයක් හමුවේ තව ස්වාධීන සෙල්ස් ටිකකුත් එකතු කරන්න පුළුවන් කියලා කියනවා සම් එකේ. ඊට සම් එකෙන් කියනවා B1 colon Z2 විතර. එහෙනම් මේ එකම මෙතන චුට්ටක් බලන්න පුතාව දැන් මෙතෙන්ට ගියාම මෙතන කියනවා සූත්‍ර දැන් සම් කියන සූත්‍රය භාවිතා කරද්දී ඒ සම් කියන සූත්‍රයත් එක්ක A1, B1, C1 ස්වාධීන සෙල්ස් තැන් තැන් වල තියෙන ඒවායි ප්‍රතිඵල එකතු කරලා ගන්න පුළුවන්. ඊට පස්සේ කියනවා සම් එක A1 colon C1 කියන රේන්ජ් එක තෝරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් සම් එක භාවිතා කරද්දී A1 colon C1 කියන රේන්ජ් එකයි ඊට අමතරව තනි ස්වාධීන සෙල් එකක් ගන්නත් පුළුවන්. ඊට සිට යට එක equal sum B1 colon C2 B1 colon C2 මෙහෙම range එකක් ගන්නත් පුළුවන්. equal sum A1 colon A3, C1 colon C3 cell range දෙකක් භාවිත කරලා එකතු කිරීම කරන්නත් පුළුවන් කියලා කියනවා. හරි. එහෙනම් අපි ඒකත් චුට්ටක් බලමු. අපි දැන් මෙතන මෙතන චුට්ටක් මෙහෙම එකක් කරමු අපි දැන් මේ මෙතන චුට්ටක් ගමුකෝ අපි. මෙතනනේ අපි අලුත් කොලේකට යමුකෝ. අලුත් කොලේකට ගිහින් මේ චුට්ටක් අපි අරගෙන මේක හරි මෙහෙම එකක් කරමු. මෙතන අපි මෙතන අපි දානවා මෙතන අපි කියමුකෝ 25 30 12 15 90 56 47 82 20 30 90 20 45 78 90 93 ඔය වගේ තියෙනවා. මේ වගේ තියෙනවා. දැන් මේ ටික ගත්තාම මෙතන අපිට දැන් ඕන බේ මේ සෙල් එක එකතු කරගන්න ඕනේ.
මේක එකතු කරගන්න ඕනේ. මේක එකතු කරගන්න ඕනේ. මට කියන්න සම් එක දාලා සූත්‍රය කියන්න බලන්න ටග් ගල කවුරු හරි. මේකට ගමුක අපි. equal sum මේක ක්ලික් කරුවා ඊට පස්සේ ඔයා කොමාවක් දාන්න මේක කොමා මේක ඔන්න ඔය වගේ අපිට රේන්ජ් එකක් ඔය වගේ ස්ථාන කීපයක තියෙන ඒවා කොමා දාලා දීලා සම් එක යටතේ එකතු කරගන්න පුළුවන් 154යි 154යි හරි ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මෙහෙම දැන් රේන්ජ් එකක් තිබ්බ කියන්නේ මේ රේන්ජ් එක එකතු කරගන්න පුළුවන් මෙයා කියලා කියනවා ආ මේ නිල් පාටින් දෙන රේන්ජ් එක කියන්න බලන්න මට සූත්‍රේ මේ ටික සිලෙක්ට් කරලා දෙන්න. මොකක් අපි ඉගෙන ගත්තේ? B2C. Yes. 2D2. B2:D2 කියන එක. ඊට පස්සේ පුළුවන් මෙන්න මෙහෙම රේන්ජ් දැන් අපි හිතමු මේ රේන්ජ් එක සිලෙක්ට් කරලා. අපි හිතමු මේ රේන්ජ් එක ඕම ඔය රේන්ජ් එක. කියන්න බලන්න සූත්‍රේ B2 colon C6 yes ආන්ගේ range එකක් select කරගන්න පුළුවන් එහෙම නැත්තම් පුළුවන් කියනවා මෙහෙම range එකක් select කරලා now මේ range එක ඕනේ ඊට පස්සේ මේ cell එක තනියෙන් ඕනේ මේ cell එක තනියෙන් ඕනේ අර range එකයි ওই cell දෙකයි මට සූත්‍රය කියන්නේ එක්කෙනෙක් sum B2:D2 ඔය ටික දුන්නා ඊට පස්සේ කොමාවක් දැම්මා ඊට පස්සේ මේක ක්ලික් කරුවා කොමාවක් දැම්මා you click this one ඔන්න ඔහොමත් පුළුවන් කරන්න බේන් රේන්ජ් එක දුන්නා බේන් B2:D5 වෙන වෙනම දුන්නා පාට දෙකකින් ඔතනනොත් එකතු වෙනවා ඔතනනොත් එකතු වෙනවා හරි මේ ටික එකතුව කියන්න බලන්නට අංකල කවුරු හරි මේ ටික එකතුව කියන්න කවුරු හරි ගණිතඥයෙක් උතන ඉන්නේ ඇල්බර්ට් අයින්ස්ටයින් වගේ කෙනෙක් දෙසි අනුවට කිව්ව හරි හරි දැන් එක්කට ඇංගිලි ටික ගණගෙන ඉන්නව නේද හරි 298යි ඔන්න එතකොට ඒ රේන්ජ් ස්ථාන දෙකක තියෙනවා භාගෙදි අහනවා මේ වැය එකයි මේ කරන්නේ ඊට පස්සේ අහනවා මේ මේ රේන්ජ් එකක් අපි හිතමු කො දිස් ඉල් ලෙට් අස් ටේක් රෙඩ් ඔතන රේන්ජ් එකක් තියෙනවා ඊට පස්සේ ඒ රේන්ජ් එකයි මේ රේන්ජ් එකයි එකතු කරනවා ඔය රේන්ජ් එක එකතු කරනවා අර කියන්න සූත්‍රේ equal sum B2:D2 කියන රේන්ජ් එක ගත්තා කොමාවක් දැම්මා C2:C6 ඒ රේන්ජ් එක දුන්නා ඔන්න රේන්ජ් දෙකක් සිලෙක්ට් කරනවා two ranges කියන්න බලන්න එකතුව මනෝමයෙන් කියන්න කවුරු හරි R11යි කියනවා තව එක්කෙනෙක් very good boy 410 චූටි එකක් එකක වෙනසක් වුණා නමුත් උත්තරේ විදිහට අපි එක ගමු දර්ශනිකව කියලා හරි එතකොට මේ බලන්නකෝ දැන් කොහොමද මේ සම් එක භාවිතා කරලා හදන්නේ අපි සම් එකෙන් ලොකු වැඩ ගොඩක් කරන්න පුළුවන් මෙතන එතන ඔන්න ඔය ටික ඉතාල වැදගත් වෙනවා මේවට නැවතත් අපි ඩබල් ක්ලික් කරලා ඒ සූත්‍ර බලන්න පුළුවන් හරි හරි මම මේ වීඩියෝ එක දාපුවම ඕනෑමද පේනවා ඒ සූත්‍රේ ඩබල් ක්ලික් කරලා ගත්තට පස්සේ එන්ටර් කරලා යන්න නැත්නම් ගැටලුවක් තිබුණා ඔන්න අන්තිමට ගත්ත සූත්‍රය ඒත් ඔය වගේ සූත්‍ර අපිට සම් එක හරහා හදාගන්න පුළුවන් හරි මොන් සම් එකේ කතාව තමයි දැන් අපි කරුවේ ඊට පස්සේ අපි තව චුට්ටක් ඉස්සරහට ගියොත් මූ ඩවුන් ඕ මේ ටික තමයි මේ ටික දැන් පොතේ වල කරන්න ඕනේ මේක බල බල ඈ හැම කෙනාම කරන්න ඕනේ එවරිවන් රයිට් ඇවරේජ් ශ්‍රිතය ගත්තාම සූත්‍රය
average එකත් එහෙමයි average එකේ a1, b1, c1 a1 b1 c1 යන කෝෂවල අගයන්ගේ සාමාන්‍ය හොයලා දෙනවා then average a1 colon c1 range එකක් දෙන්න පුළුවන් දක්වා කෝෂ පරාසය තුල පිහිටි අගයන්ගේ සාමාන්‍ය හොයලා දෙනවා equal average a1 colon c1, b2 අන්න අර විදිහටම range එකකුයි ස්වාධීනව තියෙන සෙල් එකකුයි දෙන්නත් පුළුවන් even then that will calculate the average of the cells given right ඊට පස්සේ average b1 c2 b1 ඉඳලා c2 දක්වා b1 ඉඳලා c2 දක්වා ඒ කියන්නේ තීරු දෙකක් අල්ලනවා තීරු දෙකක් අල්ල ගන්නවා b1 සිට c2 දක්වා කෝෂ පරාසය තුල පිහිටි අගයන්ගේ එකතුව එකතුවේ සාමාන්‍ය කියන එක එන්න ඕනේ ඒක වරද්දලා right last one equal average a1 colon a3, c1 colon c3 එහෙනම් average එකෙත් අර විදිහටම ගණනය කිරීම කරන්න පුළුවන් average එකත් මේ විදිහටම අපිට ගණනය කිරීම කරන්න පුළුවන් හරි එතකොට average එකේ පරාසයයි sum එකේ පරාසයයි එකයි අර දෙකම අල්ලන්න පුළුවන් එතකොට මේකදී අපි ගත්තේ sum එකනේ ඔය ටික average එක දෙන්න a b e r g g average එක දෙන්න 51 make average එක දෙන්න a sorry a v e r g e ඉවිදි average මේක අපි තා ටිකක් දික් කරලා තිබ්බොත් දශම එනවා දශම එනවා මේක average එක දෙන්න a v e r g e average මේක average එක දෙන්න ආ වැරදි කියන වැරදි කියන මොකද්ද වැරද්ද AV A දාලා තියෙන AV E average average මේක average එක දෙන්න ඒත් වැඩ කරනවා AV E average 58.5714 ඒක average එකත් අර විදිහටම වැඩ කරනවා කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ හරි හරි එහෙනම් කට්ටිය ටිකක් අඩුවේගෙන යනවා මොකද කට්ටිය නිදිමත වෙනවා නේද හරි එහෙනම් මෙහෙම කරමු අපි දැන් නවත්තලා අපි දැන් අමතර පන්ති කවද්ද දැන්නේ අඟහරුවාදා උදේ 6:00 6:00 7:00 8:00 කාලෙට තරගම් දෙනවා හරි මට සමහරට 8:00 වෙනකොට ස්කෝලට යන්න වෙනවා එන්නත් යන්න බලාගෙන පන්තියේ තියෙනවා ඉන්න මැසේජ් එකක් එලා දෙනවා බලන්න ටියුස්ඩේ අඟහරුවාද 6:00 8:00 කියලා හිතන්නකෝ එදාට මම ප්‍රැක්ටිකල් වර්ක්ෂීට්ස් අපි කරනවා 1 2 3 4 එක්සෙල් වර්ක්ෂීට්ස් හතරක් කරනවා හරි එදා වර්ඩ් එකේ කිරු ඒ වගේ මම ඒකට මගේ මේ Google Drive එකට දාලා ඔයාලට ඒවයි ලින්ක් එක ගෙවෙනවා ඊට පස්සේ ඔයාලා ගෙවලා ඒක ඩවුන්ලෝඩ් කර ගන්න right එහෙනම් good night to everybody right good night to everybody I will terminate